ආයුබෝවන් යාළුවනේ. ඔන්න ඉතින් අදත් මම ඔයාලට රසවත් වීඩියෝ එකක් අරගෙන ආවා. ඉතින් අද මම අරගෙන ආවේ මේ අවුරුදු කාලේ ඉක්මනින්ම ලේසියෙන්ම හදාගන්න පුළුවන් විදිහට කොණ්ඩ කැවුම් රෙසිපියක් තමයි මම අද අරගෙන ඇවිල්ලා තියෙන්නේ. ඉතින් මේ විදිහට කොණ්ඩ කැවුම් හදනකොට මුලින්ම කැවුම් හදන කෙනෙකුට වුණත් හරිම ඉක්මනින් හරිම ලේසියෙන් කොණ්ඩේ හදාගන්න පුළුවන් ක්‍රමයක් තමයි මම අද ඔයාලට කියලා දෙන්නේ. ඉතින් ආධුනික කෙනෙකුට කොණ්ඩේ හදාගන්න බෑ කියලා කොණ්ඩේ හදාගන්න බැරි නිසා කොණ්ඩ කැවුම් හදාන එක අතෑරලා දාලා ඉන්න කෙනෙකුට උනත් මෙන්න මේ විදිහට කොණ්ඩ කැවුම් හදනවා නම් හරිම ලේසියෙන් හරිම ඉක්මනින්ම වැඩි මහන්සියක් නැතුව කොණ්ඩේ ලස්සනට හිටින විදිහට කැවුම් ටික හදාගන්න පුළුවන්. ඒ වගේම දවස් කීපයක් උනත් කොණ්ඩ කැවුම් හයි වෙන්නේ නැතුව ගල් වෙන්නේ නැතුව තියාගන්න පුළුවන් විදිහ ක්‍රමයක් තමයි මම අද ඔයාලට අරගෙන ඇවිල්ලා තියෙන්නේ. ඉතින් ඔයාලට මේ වීඩියෝ එකේ පේනවා ඇති මේ පිටි එක වක් කරනකොටම කොණ්ඩේ හරි ලස්සනට උඩට එනවා. ඉතින් මැද්දේ තියෙන අමු ගතිය නැති කරගන්න ඇතුලේ තව පිටි ඉතිරි වෙලා තියෙනවා නම් එළියට එන්න විතරයි අපිට ඉරටු කූරක් හරි බාබකියු ස්ටික් එකක් හරි පාවිච්චි කරලා ඇතුළ හදාගන්න අවශ්‍ය වෙන්නේ. ඉතින් හරිම ලස්සනට බණ්ඩිය වගේම හරියට කැවුම් අච්චුවක හැදුවා වගේ එකම ප්‍රමාණයට ලස්සනට යටත් වෛරන් හිටින විදිහට මේ කොණ්ඩ කැවුම් හදාගන්න දවස් කීපයක් වුණත් තියාගන්න පුළුවන් හොඳ මෙලකට රසට හදාගන්න ක්‍රමයක් තමයි මම අද අරන් ඇවිල්ලා තියෙන්නේ. ඉතින් මේ බලන්න ඔයාලට පේනවා ඇති මේ කොණ්ඩ කැවුමේ ලස්සනට බණ්ඩිය වගේ හැදිලා වටේට දාරම් වැටිලා ඒ වගේම ලස්සනට කොණ්ඩෙත් උඩට ඇවිල්ලා හැදිලා තියෙනවා. ඉතින් අපි බලමු මේ කොණ්ඩ කැවුම් කොහොමද මේ විදිහට හදාගන්නේ කියලා. මුලින්ම අපි බලමු කැවුම් හදාගන්න අවශ්‍ය වෙන අමුද්‍රව්‍ය මොනවද කියලා. ඉතින් මම මෙතන පාන් පිටි ග්‍රෑම් 250ක් කියලා අරගන්නවා. පාන් පිටි ග්‍රෑම් 250ට හාල් පිටිත් ග්‍රෑම් 250ක් අරගන්නවා. හාල් පිටි පාන් පිටි සමසමව තමයි මම අරගෙන තියෙන්නේ. ඉතින් කප් එකේ ප්‍රමාණයනුත් කොච්චරක් පිටි ග්‍රෑම් 250ට අල්ලනවද කියලා මම ඔයාලට පෙන්නන්නම්. මේ තියෙන්නේ කප් එකේ ප්‍රමාණයේ කප් එකක්. ඉතින් මේකෙන් හරියටම කෝප්ප එකහමාරක් අල්ලනවා පිටි ග්‍රෑම් 250ට. ඉතින් මේ පිටි ග්‍රෑම් 250යි හාල් පිටි ග්‍රෑම් 250යි සම්පූර්ණ පිටි ග්‍රෑම් 500කින් තමයි මම අද කැවුම් ටික උයන්න යන්නේ. හාල් පිටි අද මම අරගෙන තියෙන්නේ කඩේ ගත්තු හාල් පිටි එකක් කොටලා කඩේ වෙළඳපොලේ විකුණන්න තියෙන හාල් පිටි එකක් තමයි තියෙන්නේ. රයිස් ෆ්ලවර් කියලා ගහලා තියෙන හාල් පිටි පැකට් එකකින් තමයි මම අරගන්නේ. ඉතින් ගෙදර කොටලා අරගන්න පුළුවන් නම් හාල් පිටි හදාගන්න පුළුවන් නම් ගෙදර කැවුම් වඩාත් රසවත් විදිහට හදාගන්න පුළුවන්. ඉතින් කඩේ පිටි වලිනුත් කිසි ප්‍රශ්නයක් නැතුව අපිට කැවුම් ටික මෙලකට හදාගන්න පුළුවන්. ඉතින් පිටි ග්‍රෑම් 250ක් කිරලා අරගන්නවා. අනිවාර්යයෙන්ම ඔයාලා කිරන තරාදිය බිඳුවේ ලකුණ වැටලා තියෙද්දි කිරලා අරගන්න ඕනේ. ඔයාලා පිටි දාන භාජනය තියලා ඊට පස්සේ බිඳුවේ ලකුණට හදාගෙන තමයි පිටි ටික භාජනයට දාන්න ඕනේ. මොකද නැත්තම් භාජනයේ බරත් එක්ක තරාදියේ වැටෙන්න පුළුවන්. එතකොට ඔයාලා ගන්න පිටි ප්‍රමාණය අඩු වෙයි. ඒ නිසා හරියටම මැනලා මම මෙතන මේ පිටි ග්‍රෑම් 250 හාල් පිටි 250යි පාන් පිටි 250යි තමයි අරන් තියෙන්නේ. ඉතින් දෙකෙන්ම කෝප් එකමාර අරගෙන තියෙනවා. මෙතන මම පැණි අරගෙන තියෙනවා ග්‍රෑම් 150ක්. ග්‍රෑම් 150ක පැණි වලට මිලිලීටර් 150 පැණි වලට ග්‍රෑම් 100ක සීනි දාගෙන තියෙනවා. ඒ කියන්නේ දැන් අපි පිටි මිශ්‍රණය 500ක් අරගෙන තියෙනවා. ග්‍රෑම් 500ක පිටි මිශ්‍රණයට සීනි වලින් ගන්නවා නම් සීනි ග්‍රෑම් 250ක් අරගන්න. නැත්තම් පැණි සීනි කලවමේ ගන්නවා නම් මිශ්‍ර එක 250 වෙන්න අරගන්න. ඉතින් පැණි රසට වැඩිපුර කැමති කෙනෙක් ඉන්නවා නම් ටිකක් වැඩිපුර සීනි දාගත්තට කමක් නැහැ. ඉතින් මම දැන් මේ මිශ්‍රණය දිය කර ගන්නවා. පැණි ටිකයි සීනි ටිකයි එකට දාලා තේ වතුරෙන් තමයි මම මේ අනාගන්නේ. ඉතින් සීනි ටික මම මුලින් උණු කරලා අරගන්නේ නැහැ. සමහර අය පැණි ටික සීනි ටික උණු කරලා තමයි පාට හදාගන්න කැරමල් කරලා අරගන්නවා. නමුත් මම තේ වතුරෙන් තමයි මේ පාට හදාගන්නේ. ඉතින් මේ පාට හරි ලස්සනට කැවුම් වල පාට හදාගන්න පුළුවන්. සීනි පැණි දෙක එකට තේ වතුරෙන් දිය කරලා ඒ දිය කරගත්තු මිශ්‍රණය අපේ අර හදාගත්තු පාන් පිටි හාල් පිටි දෙක එකට කලවම් කරපු මිශ්‍රණයට මේ ටික දාලා මම දැන් මේ ටික අනා ගන්නවා. දැන් අපි මේක උක්කු පේස්ට් එකක් එන්න දිය කරගන්න ඕනේ. තේ වතුර කෝප්ප දෙකක් විතර වගේ ප්‍රමාණයක් යාවි. ඉතින්
මම මේ තේ කෝපයක් වගේ දැන් මේ දාගලා ඉවර වෙන්නේ තේ කෝප් එක විතර ප්‍රමාණයක්. ඔයාලට සීනි ගොඩාක් පැණි රහක් නැතුව ගොඩාක් පැණි රහ අඩුවටත් නැතුව හදාගන්න මේ ප්‍රමාණය ප්‍රමාණවත්. ඉතින් ටිකක් වැඩිපුර සීනි වලට පැණි රහ ගතියට කැමති කෙනෙකුට තව සීනි ග්‍රෑම් 50ක් විතර වැඩිපුර අරගන්නත් පුළුවන්. ඒකෙන් ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. ඉතින් මෙන්න මේ වගේ තේ වතුර කහට ටික ටික දාලා දිය කරගන්න. සීනි උණු කරලා අරගන්නකොට සමහර වෙලාවට කැවුම් වල හයිය ගතිය දැන් උයපුම වෙලාවේ සොෆ්ට් ගතියට තිබුණාට දවසක් දෙකක් යනකොට කැවුම් හයි වෙනවා, ගල් වෙනවා. තද ගතිය එන්නේ ඔයාලා සීනි උණු කරලා ගත්තාම. ඉතින් සීනි උණු කරන්නේ නැතුව මේ වගේ පැණි වලට දිය කරලා පැණි එකේ දිය කරලා ඒ දිය වෙන්නේ නැත්නම් තේ වතුර ටිකක් දාලා හොඳට තව දිය කරලා අරගෙන මේ වගේ පිටි මිශ්‍රණය මෙන්න මේ වගේ දියාරුවට වැක්කිරෙන්න වගේ අරගෙන මේක පැයක් තියන්න පිපෙන්න පැය භාගයක් විතර තිබ්බත් ඇති. නමුත් මම තියාගන්නවා පැයක් තියාගත්තාම මේකේ හොඳට මැද්ද අමු වෙන්නේ නැතු වෙන්න අපිට උයා ගන්න පුළුවන්. ඉතින් පැයක් තියලා අරගත්තාට පස්සේ ඔයාලා මේ මිශ්‍රණයේ දියාරු ගතිය මැන ගන්න ඕනේ. මෙන්න මේ වගේ උඩට උස්සනකොට මෙන්න මේ වගේ වැක්කිරෙන විදිහට මේකේ දියාරු ගතිය තියෙන්න ඕනේ. ගොඩාක් ඝන කමටත් නැති, ගොඩාක් දියාරුවටත් නැති. මෙන්න මේ මගේ වීඩියෝ එකේ පේන විදිහේ තරමේ උක්කු ගතියට මිශ්‍රණය හදාගන්න. එතකොට ඔයාලට මැද්ද අමු නැති වෙන්න කැවුම් හදාගන්න පුළුවන්. අනිවාර්යයෙන්ම ඔයාලා කැවුම වක් කරගන්න එකම මිම්මක් පාවිච්චි කරන්න. මම මෙතන අරගෙන තියෙන්නේ මේ 3 කප් එකේ ප්‍රමාණය. 3 කප් එකේ ප්‍රමාණය කුඩත් නැති ලොකුත් නැති සාමාන්‍ය තරමේ කැවුමක් හදාගන්න පුළුවන්. ඉතින් මෙන්න මේ තරමට ගෑස් ලිපේ ගින්දර එක තියලා මම මේ අරගෙන තියෙන්නේ පුංචිම තාච්චියක් නෙමෙයි. සාමාන්‍ය මධ්‍ය ප්‍රමාණයේ ආප්ප උයන තාච්චියක් තමයි මම මේ අරගෙන තියෙන්නේ. මේ ආප්ප තාච්චියේ බොක්ක සාමාන්‍යයෙන් ටෙනිස් බෝලයකට වගේ සමාන බොක්කක් තමයි මේ තාච්චියේ අඩිය තියෙන්නේ. ඉතින් මම මේ වගේ මේ ඉරටුවක් හරි බාබකියු ස්ටික් එකක් හරි අරගන්න ඕනේ. ඒ ඉරටුවේ හරි බාබකියු ස්ටික් එකේ හරි තෙල් මට්ටම උස මනිනකොට ඔයාලා අඟලක විතර මට්ටමට උස තෙල් වල උස මට්ටම තෙල් අඟලක් විතර ප්‍රමාණයට උස තියාගන්න. උස තියාගෙන අඩියට මෙන්න මේ වගේ හිමීට මේ මිශ්‍රණය වැක්කිරෙන්න අරින්න. අඩියට මිශ්‍රණය වැක්කිරෙනකොට ඔයාලට පේනවා ඔයාලගේ කැවුමේ ප්‍රමාණයේ යට අඩියේ සයිස් එක කොයි වගේ ප්‍රමාණයකටද ඔයාලා හදාගන්නේ කියලා. අන්නේ ඇති කියලා හිතෙන රවුමේ ප්‍රමාණය හැදුනට පස්සේ මේ වක් කරන මේ පිටි වක් කරන මිශ්‍රණය වක් කරන වේගය හිමීට අඩු කරන්න ඕනේ. ඊට පස්සේ අඩු කරලා හිමින් මිශ්‍රණය වැක්කිරෙන්න ඇරලා අන්තිමට මේක උඩට එනකොට බිඳුව වගේ වැටෙන්න උඩට අන්තිමට දාගන්න වෙන්නේ. ඊට පස්සේ මේ දාගත්තු තෙල් මිශ්‍රණය උඩට හොඳට තෙල් හැන්දකින් උඩට තෙල් ටික හොඳට ගහලා උඩ දාරේ පිච්චුණාට පස්සේ තමයි ඔයාලා ඉරටුව බස්සලා ඇතුලේ තියෙන තව ඉස්ම තියෙනවා නම් ඒවා උඩට එන්න ඉරටුව බස්සලා උඩ යට චුට්ටක් ඉරටුව ඇඟිලි දෙකෙන් කරකවන ගමන් උඩ යට යවනකොට ඇතුලේ තියෙනවා නම් අමුවට මිශ්‍රණයක් ඒ ටික උඩට එනවා. ඉතින් නැවතත් මම එකක් කරලා පෙන්නන්නම්. මෙන්න මේ වගේ රවුමට අඩිය රවුම ඇති කියලා හිතෙනකොට වටෙන් පෙන දාගෙන මැද්දට එනකොට ඔන්න ඔයාලා දාන මිශ්‍රණයේ වේගය අඩු කරලා හිමින් දාන්න ඕනේ. ඊට පස්සේ මෙන්න මේ වගේ උඩට එනකොට බිඳුව ප්‍රමාණයට වගේ වක් කරන්න. එතකොට ඔයාලට ලේසියෙන්ම මේ කැවුමේ කොණ්ඩේ ඉක්මනින්ම එනවා. දැන් බලන්න ඔයාලට පේනවා ඇති මේ කැවුම හැදෙනකොටම කොණ්ඩේ වගේ මුදුනට භාගයට භාගයක් ඇවිල්ලා තිනවා. ඉතින් මදි ප්‍රමාණයට තමයි අපිට ඉරටුව ගහලා ඇතුලේ අමුවට තියෙන පිටි ටික විතරයි එළියට අරගන්න ඕනේ. මේ කූරෙන් කරකවන ගමන් තෙල් හැන්දෙන් අනිවාර්යයෙන්ම උඩට මෙන්න මේ වගේ තෙල් ඉහන්න ඕනේ. එතකොට තමයි අපිට මේ මැද්දේ තියෙන මැද්දට තෙල් හොඳට ගිහිල්ලා මැද්ද හොඳට ඉදෙන්නේ. නැත්තම් ඔයාලගේ කොණ්ඩ කැවුමේ මැද්ද අමු වෙනවා. ඉතින් මැද්ද අමුවට නැතුව ගන්න නම් මෙන්න මේ වගේ කූර දාලා හොඳට උඩට පල්ලෙහාට කරකවන ගමන් උඩට පල්ලෙහාට ඉරටුව යවනකොට මේකේ මැද්ද තියෙනවා නම් අමුවට ඒවා උඩට එනවා. මැද්දට හොඳට ඉරටුව ගහන හිලෙන් ඇතුළට තෙල් යන නිසා මැද්දත් හොඳට ඉදෙනවා. ඊට පස්සේ මේ උඩ හරිය වැඩිපුර හදාගන්න ටිකක් මෙන්න මේ වගේ කැවුම පෙරලලා තෙල් ගිහින ගමන් බෙදගන්න. ඉතින් මේ ඔයාලට පේනවාද ලස්සනට වයිරන් වගේ යට වයිරන් වගේ වැදිලා
උඩ ලස්සනට කොණ්ඩේ හැදිලා එනවා. හරිම ලේසියෙන්ම ආධුනික කෙනෙකුට උනත් ඉක්මනින්ම කොණ්ඩේ හදාගෙන කැවුම් හදාගන්න පුළුවන් මේ විදිහට. ඉතින් මම හිතනවා ඔයාලට මගේ වීඩියෝ එකෙන් හොඳට කැවුම් ගෙඩියක් හදාගන්න හැටි ඉගෙන ගන්න පුළුවන් වුණා කියලා. ඉතින් අපේ වීඩියෝ එක හොඳයි නම් අපේ channel එක subscribe කරලා bell icon එක click කරලා තියාගන්න කියලා ආදරයෙන් ආරාධනා කරනවා. ඉතින් මේ වගේම තවත් අලුත් වීඩියෝ එකක් ආයෙ දවසකත් අරගෙන එන්නම්. ඉතින් මේ ඔයාලට පේනවා ඇති මේකේ මැද්ද කැවුමේ මැද්ද හොඳට ඉදිලා තියෙනවා. වැඩියෙන් පිච්චිලත් නැහැ. මැද්ද හොඳට ඉදිලා තියෙනවා. ඉතින් අපි තේ වතුරෙන් නනාගත්තු නිසා මේ පැණි උණු කරේ නැහැ කියලා නැහැ. හොඳ ලස්සනට පාට පෙනුමක් මේ කැවුම් වලට ඇවිල්ලා තියෙනවා. ඉතින් මැද්දත් හොඳ දුඹුරු පාටට තියෙනවා. වටේ හොඳ golden පාටකට brown පාටකට golden brown color එකට හොඳට කැවුම් ටික හැදලා තියෙනවා. ඉතින් කොණ්ඩ කැවුම් හදාගන්න අමාරුයි කියලා හිතලා තාම කොණ්ඩ කැවුම් හදන්න උත්සාහ කරලා බලලා නැත්නම් මේ රෙසිපියට කොණ්ඩ කැවුම් ටික හදලා බලන්න. ඔයාලට හරිම ලේසියෙන් හරිම ලස්සනට කොණ්ඩ කැවුම් ටික හදාගන්න පුළුවන්. ඉතින් තවත් අලුත් වීඩියෝ එකකින් හම්බ වෙනකන් අදට අපි ගිහිල්ලා එන්නම්. ඔයාලා හැමෝටම සුබ දවසක්. ආයුබෝවන්.